පරිස්සමෙන් නංගි. අද සෙනඟ වැඩිනේ. මං මේවා ටික උස්ස ගන්න උදව් කරන්නද? ඔයා හිතන විදිය හරිම පුදුමයි කැරට් අයියේ. මං මීට කලින් ඔයා වගේ හොඳ කෙනෙක් මුණ ගැහිලා නැහැ. ඔයාට පිස්සුද ඇපල්? මෙයා කොහොමද ඔයාට ගැලපෙන්නේ? මෙයා නිකම්ම නිකන් කැරට් කෙනෙක් විතරයි. කැරට් අයියේ මම කියපු දේ අහන්න. මගේ යාළුවෝ කියන දේ මට වැඩක් නැහැ. ඔයා යන්න එපා. මම වගේ සරල කෙනෙක් කොහොමද එයා වගේ ලස්සන කෙනෙක්ට ගැලපෙන්නේ? මම එයාව දාලා ආපු එක තමයි හොඳම දේ. මට ඕනේ අනිත් අය හිතන දේ නෙවෙයි. මගේ හදවත කියන්නේ ඔයා තමයි මට ඉන්න හොඳම කෙනා කියලා. මම ඔයාව දාලා ගියාට සමා වෙන්න. මට දැන් තේරෙනවා කෙනෙක්ගේ වටිනාකම තියෙන්නේ පෙනුමේ නෙවෙයි හදවතේ කියලා. මට සමා වෙන්න. අපි හැමෝම තේරුම් ගන්න ඕනේ පිටස්තර පෙනුමට වඩා ලස්සන හදවතක් තියෙන කෙනෙක් මුණ ගැහෙන එක කොච්චර වටිනවද කියලා.